පනින්න පෙර සිතා බලනු. හැම දිනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. යාළුවෝ දෙන්නෙක් හිටියා. යාළුවෝ දෙන්නෙක් කීවට මේ දෙන්න ගෙඹි යාළුවෝ දෙන්නෙක්. මේ දෙන්න පුංචි කැල ඇරොදක තිබිච්ච ලස්සන ගොහරුවක මඩ ගොහරුවක තමයි ජීවත් වුනේ. පොන්චි ඉඩෝරයක් ආවා මේකේ වතුර හිඳෙන්න පටන් ගත්තා. ඉඩෝරේ ටික ටික සැර වෙන බව පෙනුණා. මේගොල්ලෝ කල්පනා කරා කතා කරගත්තා. තවදුරටත් අපිට මේක ජීවත් වෙන්න බෑ. අපි ජීවත් වෙන්නට හොඳ තැනක් සුදුසු තැනක් හොයාගෙන යමු කියලා. මෙහෙම කතා වෙච්ච ගෙඹි යාළුවෝ දෙන්නා තමන්ගේ ගමන පිටත් වුණා. මේ යන අතරතුරදී මේ අයට හම්බුණා බොහොම ගැඹුරු ළිඳක්. මේ ගෙඹි යාළුවෝ දෙන්නා ළිඳේ කට උඩට පැනලා ඇතුළට බිලා බැලුවා. මේකේ ගොඩක් වතුර පිරලා තියෙනවා. එක්කෙනෙක් කීවා අපි මේකට පණිමුද අපිට මේකේ ගොඩාක් සතුටින් ජීවත් වෙන්න පුළුවන් වෙයි කියලා. ඊට පස්සේ අනිත් යාළුවෝ පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. මේ වෙලාවේ මේකේ වතුර පිරලා තියෙනවා තමයි. හැබැයි මේ නිඩෝරයත් එක්ක මේකේ වතුර ටික ටික පහළට යනවා. ඉතින් එහෙන් පහළට ගියාට පස්සේ අපිට බෑ මේකෙන් ගොඩට ආපහු පනින්න. කවදා ආපහු වතුර පිරෙයිද කියලා අපි දන්නෙත් නැහැ. ඉතින් අපිට මහා හිර වෙච්ච ජීවිතයක් ගත කරන්න වෙන්නේ මේක ඇතුළට වෙලා. අර කලින් හිටියා වගේ සතුටින් නිදහසේ ජීවත් වෙන්නට ලැබෙන්නේ නැහැ කියලා කිව්වා. අනේ ඔයාගේ පඬිතකම් තියාගන්න කියලා අර යෝජනාව ගෙනපු ගෙඹි යාළුවා මොකද කරේ මේ ළිඳ ඇතුළට පෑන්නා. එහෙනම් යාළුවේ මම යනවා තැනක් හොයාගෙන කියලා අනිත් ගෙඹා යන්න ගියා. ඇත්තටම කියෝ වගේ නියගේ ටික ටික සැඩ වුණා. ටික ටික අර වතුර පහළට ගියා. අර ඇතුළේ ඉන්න ගෙම්බටත් නොදැනීම. ඉතින් එයාට දවසක් ආවා ළිඳෙන් උඩට පනින්න බැරි. ඉතින් එයා එළියේ ගත කරපු නිදහස් ජීවිතය, එයා කලින් සතුටින් ගත කරපු ආකාරය මේවා කල්පනා කර දුකසේ මේ ළිඳ ඇතුළට වෙලා ජීවත් වෙන්න පටන් ගත්තා. අපි ජීවිතේ ඊටාම වැදගත් තීරණ ගන්නට අවස්ථා එනවා. ඒ අවස්ථාවවලදී ගොඩාක් හිතලා ඒ තීරණය ගන්නවා නම් අපිට පසුතැවිලි වෙන්නට සිද්ධ වෙන්නේ නැහැ. ඊටාම හැඟීම්බර අවස්ථාවකදී කවදාවත් ජීවිතේ තීරණයක් ගන්න හොඳ නැහැ. අපිට ගොඩාක් තරහ ගිහිල්ලා නම් ඉන්නේ ඒක තීරණයක් ගන්න සුදුසු අවස්ථාවක් නෙවෙයි. ඔබ ලොකු සතුටකින් නම් ඉන්නේ ඒක හොඳ තීරණයක් ගන්න හොඳ අවස්ථාවක් නෙමෙයි. ඒ මානසිකත්වයෙන් මිදුණාට පස්සේ අපිට පුළුවන් ඒ තීරණය ගන්න. ඒ වගේම හොඳ නිින්දක් නිදියලා වෙනසක් කරගෙන අපේ මානසිකත්වයේ වෙනසක් කරගෙන විවේකයක් දීලා අපිට පුළුවන් නම් තීරණයක් ගන්නට ඒක බොහෝ දුරට වැදගත් ඒක සාර්ථක තීරණයක් බවට පත් වෙන්නට පුළුවන්කම තියෙනවා. ඒ වගේ තමයි තීරණයක් ගන්න කලින් අපිට කල්පනා කරන්න පුළුවන් අනාගතයේදී මේකෙන් සිදුවිය හැකි අර්ථය අනර්ථය යහපත අයහපත මොකක්ද කියලා. එහෙම හොඳට දුරදිග බලලා හිතලා තීරණයක් ගත්තොත් අපිට පසුතැවිලි වෙන්නට සිද්ධ වෙන්නේ නැහැ. මේ වගේ අරුත්බර කතාවකින් නැවතත් හමු වෙනවා.